බුදුහාමුදුරන් වහන්සේ වදාළේ තමාමයි තමාගේ දුක් ඇති කරන තැනැත්තාත් තමාට සැප ලබා දෙන තැනැත්තාත්. බුදුහාමුදුරුවන්ට පුළුවන් තමන්ගේ අත්දැකීම අනුව මේ කරදර වලින් නිදහස් වන මාර්ගයට පාර පෙන්වා දීම, ක්‍රමය කියා දීම, එහි තත්ත්වය කියා දීම. එච්චරයි උන්වහන්සේට කරන්න පුළුවන් උපකාරය අපට. උන්වහන්සේ උපකාරය කළා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ දේශනා මාර්ගය ඔන්න ඔය විදිහේ එකක්. කොටින් කියතොත් සෑම කෙනෙකුම හිතෙන්, කයෙන්, වචනයෙන් පිරිසුදු විය යුතුයි. බුදුහාමුදුරන්ගේ මේ ඉගැන්වීම බෞද්ධ නමින් ඉන්නා වූ ටික දෙනාට පමණක් නෙවෙයි. මුළු ලෝකේ සෑම කෙනෙකුටම සාධාරණයි. ඕනෑම ආගමක් අදහන කෙනෙකුට මේ ධර්මයේ පිළිපදින්න පුළුවනි. හිත පිරිසිදු කරගන්න. හිත රාග, ද්වේෂ, ක්‍රෝධ, ඊර්ෂ්‍යා, මාන ආදී නරක ගති වලින් පිරිසිදු කරගන්න. මේක නරකයි කියලා පිළිගන්නා කෙනෙක් කවුරුවත් නෑ. සිහිය ඇති කෙනෙක් මොනම ආගමක් අදහන කෙනෙක්වත්. ඒ නිසා හැම කෙනෙකුටම, හැම ආගමක කෙනෙකුටම කෙනෙකු විසින්ම මේ පිළිගත හැකි. ඊළඟට තමන්ගේ ඒ පිරිසුදු හිතට අනුව කතා කරන්නට ඕන. තමන් කියන වචන නපුරු වචන නොවිය යුතුයි. බොරු නොවිය යුතුයි. අනුන් භේද කරවන වචන නොවිය යුතුයි. පරලාප නොවිය යුතුයි. පිරිසිදු යහපත් වචන විය යුතුයි. මේක නොපිළිගන්න ආගම්කාරයෙක් නෑ. එසේම තමන්ගේ කයින් කරන ක්‍රියාව අහිංසක විය යුතුයි. කාටවත් වරදක් නොකරන, කාටවත් විපතක් නොවන විදිහේ ක්‍රියාමාර්ගයක් විය යුතුයි. මෙය නොපිළිගන්නා සිහිනුවණ නැති කිසි කෙනෙක් නෑ ලෝකයේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ මේ ඉගැන්වීම සාර්වභෞමයි. මුළු ලෝකයටම පොදුයි. උන්වහන්සේ වදාළා බොහෝ ලේසියෙන් අපට පිළිපදින්න හිතා ගන්න පුළුවන් දෙයක්. හැම කෙනෙක්ම කරදරයට භයයි, සැප ලැබීමට කැමති. එබැවින් මා යම් දෙයක් ලබන්න අකමැතිද ඒ දේ මා අනුන්ට නොදිය යුතුයි. මම හිරිහැර විඳින්න අකමැති, ගැහුම් කන්න අකමැති, මැරුම් කන්න අකමැති, බැනුම් අහන්න අකමැති. මා අකමැති දේ මා විසින් අනුනට නොදිය යුතුයි. එසේ දෙනවා නම් එය ආත්මම් භරකම ගැන, ආත්මම් භර බව. මා ගැන විතරක් හිතෙන එක අනුන් පහත් කොට අනුන් නොතකා හැරීම, අනුන් පහත් කොට සැලකීම. ඒක තමයි හිතේ ඇති එක දුෂ්ට ගතියක්. අනුන් තමන්සේ සලකන්නට ඕන. අනුන්ගේ දුක තමන්ගේ දුක වගේ හිතන්නට ඕන. එසේම අනුන්ගේ සැපේ තමන්ගේ සැපේ වශයෙන් සලකන්නට ඕන. මේ පදනම උඩ ජීවිතේ ගෙනියන මිනිසෙකුට මෙලොව ජීවිතේ සාමයෙන් ගෙනියන්නට පුළුවනි. මේ ඉගැන්වීම නොපිළිගන්නා කිසිම ආගම්කාරයෙක් නෑ. ඒ නිසා සෑම ආගමකටම සාධාරණයි බුදුහාමුදුරන්ගේ මේ ඉගැන්වීම. එසේම මේ පදනම උඩම මාසේමයි අනික් හැම දෙනාම කියලා හිතලා හැම දෙනාගේම හිත පතන්ට ඕන, අභිවෘද්ධිය පතන්ට ඕන, හැම දෙනාටම මෛත්‍රී කරන්ට ඕන, හැම දෙනාටම හිතවත් වෙන්න ඕන. මේ මෛත්‍රිය පැතිරීම හැම දෙනාම සුවපත් වේවා, මට සේම හැම දෙනාටම යහපත වේවා කියලා හිතින් සැලකීම පමණක් නොව හිතෙන් කරන ඒ සැලකිල්ල ක්‍රියාත්මක කරන්ට ඕන. වචනෙන් කීමෙහිදී, කතා කිරීමෙහිදී මේ හිතේ අදහසට අනුකූලවම කතා කරන්නට ඕන. තමන් කරන හැම ක්‍රියාවකදීම මේ තමන්ගේ මෛත්‍රී සහගත හිතට අනුවම ක්‍රියා කරන්නට ඕන. මෙලොව ජීවිතේ එබඳු මනුෂ්‍යයාගේ සාර්ථක වෙයි, ශාන්ත වෙයි. ඒ තැනැත්තාටත් හැමතිස්සෙම තමා ගැන හිතන විට මම නරක දෙයක් හිතුවේ නෑ, මම නරක දෙයක් කිව්වේ නෑ, මම නරක දෙයක් කළේ නෑ කියලා සලකන හැම විටම ඔහුට ප්‍රීතිමත් වෙන්නට පුළුවනි. ඇයි? තමා අහිංසකයි, තමා කාටවත් වරදක් කළේ නෑ. මේ අහිංසක යහපත් ජීවිතේ පදනම තමයි මේ මෛත්‍රිය. හැම දෙනා කෙරෙහිම පවත්වන්නා වූ හිත චිත්තය, අනුන් තමන් වගේ සැලකීම. මේ පදනම උඩ ජීවිතය ගත කරන්නට ඕන මෙහි ඉන්න තාක්කල්. ඒ එක්කම මේ ජීවිත තත්ත්වය සලකා බලන්න ඕන. අපි කොයි විදිහට මොන රැකියාවල් කරමින් ජීවිතය ගත කළත් කවදා නමුත් අපට මරණය කියලා එකක් ඇති වෙනවා.. මරණය කියලා එකක් ඇති වෙන බැවින්ම මේ ජීවිතෙහි කොයිතරම් සැපේ කියලා යම් යම් වෙලාවල යමක් වින්දත් ඒ සියල්ලම අස්ථිර බව ඔහුට වැටහෙයි. නමුත් ඒවා විඳින්න වෙනවා. ඒ එක්කම ඔහු කල්පනා කරන්න ඕන මේ සැප අස්ථිරයි. කවදා හරි මරණය තියෙනවා. පුළුවන් නම් මේ ජීවිතේ ඉන්න කාලය තුළම මේ මරණයෙන් නිදහස් වීමේ මාර්ගයකට ගමන් කළ යුතුයි. සිල්වත් විය යුතුයි. හිත තැන්පත් කරගත යුතුයි. ක්ලේශයන් මර්ධනය කළ යුතුයි. හිතේ කිලුටු ගති ඇති නොවන විදිහට පරීක්ෂාකාරී විය යුතුයි. ජීවිත තත්ත්වය නුවණින් නිතර නිතර සලකා බැලිය යුතුයි. වෙන වචන වලින් කියතොත්, බෞද්ධ ව්‍යවහාරයෙන් කියතොත් සිල් රැක්ක යුතුයි. හිතේ ශාන්ත ගතිය සමාධි ගුණය දියුණු කළ යුතුයි. එසේම විපස්සනා භාවනාව වැඩිය යුතුයි. කොටින් කියතොත් බුද්ධ ආගම ඕකයි. මේ ඉගැන්වීම ලෝකේ හැම දෙනාටම සාධාරණයි. බුද්ධාගම් කාරයාටත් මේක පිළිපදින්න පුළුවනි. ක්‍රිස්තියානි කාරයාටත් පිළිපදින්න පුළුවනි. අනෙක් ආගම කාරයනටත් මේක පිළිපදින්න පුළුවනි. මේක සාර්වභෞමයි. හැම දෙනාටම සාධාරණයි. ඒ විදිහේ ශ්‍රේෂ්ඨ වූ ප්‍රත්‍යක්ෂ ඵලදායී ධර්මයක් බුදුරජාණන් වහන්සේ ලෝකයාට දේශනා කළේ. ඒ බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් තරම් කාලයක් තමන්ගේ මුළු ජීවිතේම ගත කළේ මේ ධර්මයේ ලෝකයාට කියා දෙමින්, අනුන්ට මේ ධර්මයේ ගන්වමින්, ඒ අනුව පිළිපදවමින්, ඔවුන්ට මේ ජීවිතේ සැනසිල්ලෙන් ඉන්ට සලස්වමින්, එයින් පසුව අර සදාකාලික ශාන්තියට පත් වීමට මඟ සලස්වමින් ජීවිතය ගත කළේ. ඒ 45 වර්ෂය තමයි අවුරුදු ලක්ෂ කෝටි ගණනකින් ලෝකයාට අවංක වූ ශ්‍රේෂ්ඨම වූ සේවයක් ඇති වෙච්ච කාල සීමාව, දුර්ලභ වූ කාල සීමාව. බුදුහාමුදුරුවන් ලෝක සේවාව කරපු මේ අවුරුදු 45. ඒ 45 ආරම්භය තමයි වෙසක් දවස. ඒ 45 අවසාන දවස තමයි උන්වහන්සේ පරිනිර්වාණයට පත් වෙච්ච දවස. එසේ ශ්‍රේෂ්ඨ වූ ඒ ධර්මයක් දේශනා කළා වූ ඒ බුදුහාමුදුරුවන් උපන් දවසත් ඔය වෙසක් 15ක දවසයි කියලා තව වරක් මා මතක් කරනවා. දැන් ඉතින් මේ පින්වතුනට අද මේ වෙසක් පුනු පොහෝ දවසෙහි මා දුන්නේ මේ සුළු අවවාදය. පින්වතුනි, සුළු වුවත් මේ අවවාදයෙහි තුල බුදුහාමුදුරුවන්ගේ මුළු ධර්මයම ඇතුළත්. ඒ බුදුහාමුදුරුවන්ගේ ධර්මය අනුව යන ඔබ හැම දෙනාම, හෙවත් ඒට ගරු කරන අය, හොඳයි පිළිගන්නා, හොඳයි කියලා පිළිගන්නා ඔබ හැම දෙනාම මේ වෙලාවෙහිදී පමණක් මේකට සතුට දක්වලා තෘප්තියට පත් නොවී මුළු ජීවිතේම මේට අනුව හැඩගස්සන්න වෑයම් කරන්න. එදාට කරදර හිරිහැර නෙවෙයි. ලෝකේ කරදර ඇති වෙන්නේ සියල්ලම හිතෙන්, හිතට අනුව ශරීරයේ වැරදි විදිහට ක්‍රියා කරවීමෙන්, කට වැරදි විදිහට ක්‍රියා කරවීමෙන් මේ සියලුම අවුල් පවුල් ඔක්කොම වියද ඔක්කොම හිරිහැර කරදර ඇති වෙන්නේ. අද ලෝකේ හැම තැනම තියෙන අවුල් හැදිලා තියෙන්නේ නරක හිතෙන් පිට වෙච්චි නරක වචනත් නරක ක්‍රියාත් නිසා. හිත තැන්පත් කරගන්න බුදුහාමුදුරන්ගේ මේ ශාන්ත අවවාදයේ අනුව ඒ තැන්පත් කරගත්තු ශාන්ත වූ හිතට අනුව හොඳ වචන කතා කරන්නට, එසේම හොඳ ශාන්ත විදිහට ජීවිතයේ තමන්ගේ කය ක්‍රියා කරවන්නට. එවිට කරදර හිරිහැර ඔක්කොම නැති වෙයි. කරදර කොයිතරම් තිබුණත් ඒවා මැද හැම කෙනෙකුටම සංසුන්ව ඉන්න පුළුවනි. අනුනුත් මේ මඟට ගන්න වෑයම් කරන්න ඕන. ශාන්ත ක්‍රියාමාර්ගයක් ගන්නකොට එය කොයිතරම් නපුරු මිනිහෙකු වුණත් දුටු හැටි ඔහුට ඒක හැඟෙන විදිහට තමාගේ ශාන්ත බව ක්‍රියා කරන්න පටන් ගත්තොත් ඒ මිනිහත් ශාන්ත වෙනවා. අඟුලිමාල නැමැති නපුරු මිනිමරු හොරා පවා දමනය කළේ බුදුහාමුදුරුවෝ ශාන්ත ක්‍රියාමාර්ගයෙන්. එබැවින් මේ බුද්ධ වචනයට අනුව හැම දෙනාම ක්‍රියා කරත්වා කියලා මගේ ප්‍රාර්ථනාවයි. ඔබ හැම දෙනාටම තුනුරුවන්ගේ සරණයි..